ඉතින් කොහොමද පොඩිත්තනේ? ඔන්න අද ඔයාලා ඉගෙන ගන්න යන්නේ ඔයාලා ආසම කරන මාතෘකාවක් ගැන. ඒ තමයි පළතුරු. පළතුරු වලට ඉංග්‍රීසි වලින් කියන්නේ මොකද්ද පුතේ? fruits. අහපව් කියන්න fruits. දැන් ඔයාලා ලෑස්ති වෙලා නේද ඉන්නේ අලුත් පාඩම පටන් ගන්න? Let's have fun with English. මේ තියෙන්නේ ඇපල් ගෙඩියක් පුතේ. ඇපල් වලට ඉංග්‍රීසි වලින් කියන්නේ ඇපල්ම තමයි. ස්ට්‍රෝබෙරි. ස්ට්‍රෝබෙරි වලටත් පුතේ ඉංග්‍රීසි වලින් කියන්නේ ස්ට්‍රෝබෙරිම තමයි. පුතේ මේ තියෙන්නේ දොඩම්. දොඩම් වලට අපි ඉංග්‍රීසි වලින් කියන්නේ ඔරෙන්ජ් කියලා. එතකොට අපි මිදි වලට ඉංග්‍රීසි වලින් කියන්නේ පුතේ grapes කියලා. එහෙනම් කියන්න බලන්න කෙසෙල් වලට අපි මොනවද කියන්නේ කියලා? banana. කවුද පැණි කොමඩු කන්න කැමති? පැණි කොමඩු වලට අපි ඉංග්‍රීසි වලින් කියන්නේ පුතේ watermelon කියලා. මගේ පුතාලා මේ පළතුරු කාලා තියෙනවද? මේ තමයි pomegranate. ඒ කියන්නේ දෙලුම්. මේ පළතුරු නම් හරිම පහසුවෙන් අපිට හොයාගන්න පුළුවන් නේද පුතේ? මේ තමයි පැපල්. පැපල් වලට නම් දෙකක්ම තියෙනවා. එකක් පපායා අනිත් එක පැපල්. පේර වලට අපි ඉංග්‍රීසි වලින් කියන්නේ පුතේ guava කියලා. ඒ වගේම පුතේ අපි ජම්බෝ වලට කියනවා රෝස් ඇපල් කියලා. අලිගැට පේර වලටත් පුතේ ඉංග්‍රීසි වලින් කියන නම් දෙකක්ම තියෙනවා. සමහරක් අය අලිගැට පේර වලට අවකාඩෝ කියනවා. තවත් සමහර අය අලිගැට පේර වලට බටර් ෆෘට් කියනවා. සියඹලත් පළතුරක් පුතේ. සියඹලා වලට අපි කියන්නේ ටැමරින් කියලා. එහෙනම් කියන්න බලන්න නාරං වලට මොනවද කියන්නේ කියලා? tangerine. මොකක්ද? tangerine. ගහක් උඩ ගෙඩියක්, ගෙඩියක් උඩ ගහක්. මොකද්ද පුතේ උත්තරේ? අන්නාසි. අන්නාසි වලට අපි ඉංග්‍රීසි වලින් කියන්නේ pineapple කියලා. ඉතින් එහෙනම් කියන්නකෝ බලන්න අඹ වලට මොනවද ඉංග්‍රීසි වලින් කියන්නේ කියලා? අඹ වලට ඉංග්‍රීසි වලින් කියන්නේ පුතේ mango කියලා. මගේ පුතාලා මේ පළතුර දැකලා තියෙනවද? මේ තියෙන්නේ පුතේ බෙලි. බෙලි වලට ඉංග්‍රීසි වලින් පුතේ බේල් කියලා කියනවා. එහෙමත් නැත්නම් golden apple කියලාත් කියනවා. බලන්නකෝ මේ පළතුර මොකද්ද කියලා? මේ තියෙන්නේ පුතේ දියුල්. දියුල් වලටත් පුතේ ඉංග්‍රීසි වලින් කියන නම් දෙකක්ම තියෙනවා. එකක් තමයි wood apple අනිත් එක elephant apple. පුතේ නෙල්ලි කියන්නේ ඖෂධීය පළතුරක්. නෙල්ලි වලටත් පුතේ කියන නම් දෙකක්ම තියෙනවා ඉංග්‍රීසි වලින්. ඒ තමයි අම්ලා නැත්නම් Indian gooseberry. මේ තියෙන්නේ වෙරළු පුතේ. වෙරළු වලට අපි ඉංග්‍රීසි වලින් කියනවා wild olive. මේ තියෙන්නේ රටඉඳි පුතේ. රටඉඳි වලට අපි කියන්නේ dates කියලා. බලන්න මේ පළතුර දන්නවද කියලා? මේ තමයි durian. durian වලට ඉංග්‍රීසි වලින් කියන්නේ පුතේ durian. මගේ දූලා පුතාලා කැමති නැද්ද මැංගුස් කන්න? මැංගුස් වලට අපි ඉංග්‍රීසි වලින් කියන්නේ පුතේ මැංගුස්ටීන් කියලා. මේ තියෙන්නේ උග්ගස් පුතේ. උග්ගස් වලට අපි කියන්නේ sugar cane කියලා. එතකොට කජු වලට මොනවද ඉංග්‍රීසි වලින් කියන්නේ? cashew. මේ තියෙන්නේ චෙරි පුතේ. චෙරි වලට නම් ඉංග්‍රීසි වලින් කියන්නේ චෙරිම තමයි. බලන්න මේ පළතුර ඔයාලා අඳුරනවද කියලා? මේ තියෙන්නේ කාමරංග පුතේ. කාමරංග කියන පළතුරට අපි ඉංග්‍රීසි වලින් කියන්නේ star fruit කියලා. පුතේ මේ තියෙන්නේ දෙහි. දෙහි වලට අපි ඉංග්‍රීසි වලින් කියන්නේ lime කියලා. එතකොට මේ තියෙන්නේ මොනවද? මේ තමයි lemon. lemon වලට තියෙන ටිකක් දිගටි හැඩයක් පුතේ. එහෙනම් කියන්න බලන්න අපි ජම්බෝල වලට මොනවද කියන්නේ කියලා? පුතේ අපි ජම්බෝල වලට ඉංග්‍රීසි වලින් කියන්නේ grape fruit කියලා. බලන්න පුතේ මේ පළතුර මොකක්ද කියලා? මේ තමයි අනෝදා. අනෝදා වලට අපි ඉංග්‍රීසි වලින් කියන්නේ soursop කියලා. මේ තියෙන්නේ තවත් රසවත් පළතුරක් පුතේ. මේ තියෙන්නේ pears. pears වලට අපි ඉංග්‍රීසි වලින් කියන්නේ pearsම තමයි. ඒ වගේම තමයි පුතේ අපි වරක වලට කියන්නේ jackfruit කියලා. ඔන්න පුතේ අපි රම්බුටන් වලට කියන්නේ hairy lychee කියලා. මේ තියෙන්නේ dragon fruit. dragon fruit වලට ඉංග්‍රීසි වලින් කියන්නේ dragon fruitම තමයි. මේ තියෙන්නේ පුතේ සීනි අනෝදා. එහෙමත් නැත්නම් ආතා කියන පළතුර. මේකට අපි කියන්නේ custard apple කියලා. ඒ වගේම පුතේ අපි මාදන් කියන පළතුරට කියන්නේ java plum කියලා. ඒ වගේම තමයි පුතේ අපි වැල් දොඩම් වලට කියන්නේ passion fruit කියලා.
Let's repeat them. Apple, strawberry, orange, grapes, banana, watermelon, pomegranate, papaya, apple, guava, rose apple, avocado, butterfruit, tamarind, tangerine, pineapple, mango, bell, golden apple, wood apple, elephant apple, amla, Indian gooseberry, wild olive, dates, durian, mangosteen, sugar cane, cashew, cherry, starfruit, lime, lemon, soursop, pear, grapefruit, jackfruit, hairy lychee, dragon fruit, custard apple, java plum, passion fruit. අද පාඩම ටිකක් විතර දිග වුණත් පුතේ මං හිතනවා මගේ පුතාලට වැදගත් වෙන දේවල් ගොඩාක් මේ පාඩමෙන් ඉගෙන ගන්න ඇති කියලා. ඒ වගේම අපේ පොඩිත්තන්ගේ දෙමව්පියන්ට පුළුවන් අපේ Fun English Academy Facebook page එකට ගිහිල්ලා මෙන්න මේ වගේ activities download කරලා ඔබේ දුවට පුතාට කරන්න අවස්ථාව ලැබලා දෙන්න. ඒ වගේම Fun English Academy YouTube channel එක like කරන්න, share කරන්න, subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම මේ වගේ තවත් වැදගත් වීඩියෝකින් හම් වෙනකන් මගේ දූල පුතාලා සතුටින් පරිස්සමින් ඉස්කෝලේ වැඩ කරගෙන හොඳින් ඉන්න ඕනේ. හැමෝටම සුබ දවසක්.